අපිට ලබන මාසෙ ඉඳන් වැඩ වැඩි වාගේ මොකද අර බම්බලපිටියේ කොන්ට්‍රැක්ට් එකත් අපිට එනවා ආ හච්බිල්ලේ ඕවර් ටෙලිෆෝන් කම්පැනි එකේ ඒ නැගිට යන්නද ආ ඔව් අංකල් දුවට කතා කළාද නෑ අංකල් සංසලා නෑ ඕනේ නෑ අංකල් චූටි දැක්ක මං එනවා එයාට මාත් එක්ක කතා කරන්න ඕමනාවක් තියෙනවා නම් එයාට පහලට එන්න වෙලා නෑ අංකල් කමක් නෑ මයන උඹට අතින් කන්න බෑනේ අර හැන්දක් ඉල්ලගන්නේ මෑ මේ ඇයි මාතු මොනවද ඕනේ මුදයි මෙන්න මට හැන්දක් දෙන්න අතේ කරකට ඇවිලා මේ අමරයෝ මුදලයි අර ගහුවා මේ මහත්යලට හැන්දක් ගෙනලා දීපන් ගොබා හැන්දක් හරි මේ ගේන ගේනවා මාතෙන්නේ අන මාතෙන්ද මේ මේසෙ ළඟ ඉඳහන් එහෙමේ දුවන් නැතුව මිනිස්සුන්ට ඕනෑව ගෙන්න ගන්න මුදලාලි ගුටි කන්නයි වැඩ කරන්නයි දෙකක් කරන්න බෑ හොඳේ එහෙනම් ඉතින් ඵලයන් යනවා තමයි හෙටම යනවා හෙටම යනවා මගේ අර්ථ සාධකේ ග්‍රැටිවිටි කැලැස්ටි කළ දෙයි මොන විටි ග්‍රැටිවිටි මොන විට්ටක්ද යක ඔය ග්‍රැටිවිටි ග්‍රැටිවිටි මියකට හැමදේම දන්නවගේ පෙන්න හිටින මෙලෝදියක් දන්න. මුදලාලි ග්‍රැටිවිටි එකයි අර්ථ සාධකේ දීලා තමයි සේවකෙක් අස් කරනව නම් අස් කරන්න ඕන. දැන් මුදලාලිට ඕන නම් මාව අස් කරන්න මුදලාලි මගේ අර්ථ සාධකේ ග්‍රැටිවිටි එකයි දීලා මාව අස් කරන්න ඈ. අමරි උඹ දැනගනින් උඹව මෙතනින් එළියට දාන්න මට ඔය මොන විට්ටක්වත් ඕනේ නැහැ. උඹ අල්ලංගින් අර පඩිය උඩ තියලා උඹේ පස්ස රත් වෙන්න දෙකක් දුන්නොත් උඹ වැටෙන්නේ එළියට නෙවෙයි. महापारत महापारत अमरे बताम दन्ने में मुदलाल की हटी हैं ये हुआ कोई मैं अपे आंडू तेरु ना बाइंड बा अमरे बकता करा सिलेट कुड़ बाइंड बा अमर तुम बत्ते का ऐसा ना तो मुदलाल इटे हाँ उन बात मुंह एक कर विहिलू टीम मुदलाल की हुए विहिलू बल्लगे विहिलू वाले कावदारी मांग करने दे दान्ना मुदलाटे ඇඹ මාරු ගන්න නේද? බැසේ හන්දෙන් කන්නත් තමයි වෙන. මොමක? මොදවි मड़क ගිහිල්ල කියන්නේ යාට මම මේ හැම දෙයක් නිවසන් යාට දින අසනීප තත්ත්වෙ ඉන්න කියලා. නැත්තම් කරන වැඩේ වලට මම දනුවන් දෙන්න හිත දාන්න. කියන්නේ. හොඳයි ලොකු මහත්තයා. කමල. උන්න තියෙන දෙයක් දෙදල ගිහිල්ලා දෙන්න යන කන්න කාමරෙට. නැත්තම් නොකාව නිදාගන්න බඩ ගින්නේ. ඒක ඔක්කාරින්.
कंगे वेड़े दें तात्त्व आउट से कसुन बेबी काले रूना गिला निदा गांडे अक्कर दोस्त की आंडे पा पाऊने बेबी एतने दातत पाऊने अभी मेक इन बस लाभ अभी इन मेक मुरकार मनुष्य कथाकर दें कट अरियो यको यको कील कथाकर धन्यवाद दुख आते पास हंसला मे हेमदेम अपट पुलवां तरंग एक मंट विसंद पुलवां बे एक हमद दानुक तातना खवदावत के मति वेने नह मम एक मंट मोहंद रसावक हो गन्नो हेट पासे आयत मालिया दंगल की काकुल देख अल्लला वेंदला हरी मं कियन्नं मं ओयाट मगे पनटा त्वडा आदरे करने हिंदा अंकल की पूंछ सुरंग ना आयो मट मे निकल अंकल मट बैक ने का नया संसला थाते ना खाओ दावा तो आड़ के मैं तब देने का नया दानु को अनेक अपने तब वैडी काले एक ऐतित ने बेबी माकरण वाद में तो ना निदागान नहीं थे नहीं दिमाग तो नहीं कामला वैडिये कल्पना कराने पा बेबी अंतिम टे विकार वे योलुब याम अपने किला निदागाम संसलाटन मे किसीम दया कौम दाक्वात की अंदने मम्मी तरह दुखी नित्य तेनगत्तो संसलाटे की उलगंड पेरीदे किदरे अंडत्तोने मेकमन गिहाम हेमीट अम्मट मेकन कियनो तात्तन कियन बे रसाव ने तिवना किल बेनुंगा अंडवे कोमारी किदरे अंड मोने नत्त नंगी में हम देम अम्मट किया दारुका पुते
ताते देंदा है अने पापुती मगे अंगे दाढ़ी है नी इधर मांग के ना ताते इधर कौन द पुती रस्सा हम दाई ताते इतना पुतार मुख खरदर एक के हमने अने ना पुतार मनोहारी ओने कमा तीनों नंग माल्या दंकल टकियाल माल्या दंकल पुतार ओन उदावक करे भाई पुते मिन्न मेको होंदवे तो मतलब त्याग करनो पुता माल्या दंकल के हितरी देना किसी में देकर टा हाउल लेनो है मनी में निवी है नीले रस्साव करेगा वैदर्टी को होंदवे टीके ना गान पुतार माल्या दंकल मांगवेनुएं ओन उदावक कराए माल्या दंकल दावसे के तात्र तो मेहमान आंग किया है एक ओमन तात्र के पुतार तमाई माल्या दंकल टा मिच्छर काले के टा हम बेच्चे उन दम गोले आके अनेपुते मटा माल्या दंकल गेहम वचन है कहाँ न तीन वा नंग ये उन दर टोमे माल्या दंकल ले एविलेंड उबकी हुआ वागे में माल्या दंकल में हाथ आवा पुते एत ए आवा माल्या दंकल मटकी हुए ये खताबन अन्य वे माल्या दंकल मटकी हुए विनम खताबा ये खताब हंदा उबे ताता अंतले जाव कट पातुना අදටත් මට ලැජ්ජාවෙන් මිදෙන්න බෑ පුතේ. ඇයි ඔබ මට මෙහෙම කළේ? ඇයි? දැන් කමලට තේරුණානේ මං කිව්ව දේ තේරුණා ලොකු මහත්තය දැන් ඒක උතන බලා ඉන්නේ නැතුව ගිහින් ඉක්මනට කියන්න මං කිව්ව පණිවිඩේ මේ ලොකු මහත්තයා සංසලා බේබිට මේ සනීප නැති නිසා මේ ඔය ගමන මේ කියන සිංහල තේරෙන්නේ නැද්ද මං කිව්ව පණිවිඩේ ගිහලා දුවට කියන්න හරි දැන් සාලි එනවා එයාත් එක ගිහලා ඇලියට තවල්ට කැමටියක් කන්න බැරිද නම් අස්නීපයක් යන්නේ නැහැ නේ मगे कथा कर තමුසේ කියන්න දන්නේ මගේ අකා ආරූඪ වෙන කතාවක් නම් මිනෝලේ කරුණා කරලා ඒක නොකිය ඉන්නවා නොකිය බෑ ඒ මොකද අපේ අයියා ආවට පණිවිඩයක් කියන්න කිව්වා අයියා දැන් ඌ තමුසේ අතේ මට පණිවිඩයක් දෙවන්න ගත්තද ඇහි අපේ අයියට බැරිද මගේ අතේ වට පණිවිඩයක් කියන්න නෑ පුළුවන් පුළුවන් එවන්න පුළුවන්
මම බැලුවේ මොකද මේ චණ්ඩියා චණ්ඩිකම අතහැරලා ෂේප් එකේ පාට වැහලා තියෙන්නේ කියලා. මේ සාලිය මගේ අයියා බයකට එහෙම මගේ අතේ වට පණිඩෙවුවා නෙමෙයි. තේරුණා? වැරදියට එහෙම හිතන්න එපා. මොකද මගේ අයියා ඔය කාටවත් බය ඇති කෙනෙක් නෙමෙයි. තේරුණා? ආ. ඉත කියන්නේ මම ඌට බයයි කියලාද? ආ? දැනගන්නා මිනෝලි මේ සාලිය ඔය කිසි චන්දියෙකුට සකන්ඩ් වෙලා නැහැ මේ වෙනකන්. අපෝ මම නොදන්න සාලිය. තාම මාව හරියට දන්නේ නැහැ මිනෝලි. ඉත අපේ ගෙදරදී පාරට පාර ගානකන් මහලුකු චන්දි අයියත් ඉතන් හිටියේ මන් නොණ්ඩියෙක් කියලා තමයි. නැත්තම් ඉතින් ඔය ෂේප් එකට ඉන්නේ නැහනේ. නැත්තම් ඉතින් මිනිහා මට කතා කරන්න ওই විදියට නෙමෙයිනේ. ඒක මන් දන්නවනේ. මිනෝලි ගෙදර ගිහිල්ලා මහලුකු චණ්ඩි අයියට කියනවා මිනිහට තියෙන අතපය හතරම තමයි මේ සාලියට තියෙන්නේ කියලා. ඊව තමයි මට මිනිහට දෙකක් දෙන්න බැරි වුණා හරියට. හැබැයි ආපහු සැරයක් පැටලුණොත් එහෙම මම මිනිහට දෙන්නේ ඇක්සිඩන්ට් රෝඩ් එකේ ඇඩ්මිට් වෙන්න. අන්න ඒකත් කියනවා. ඌ ඉතින් ඉන්නේ මහලුකු චණ්ඩියෙක් කියලා. බම්බුව තමයි චණ්ඩිකා.